හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. ආයුබෝවන් යාළුවනේ lesson number 63 63 වෙනි පාඩමෙන් මම අද ආවල හම්බෙන්නේ මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. වාක්‍ය රටාවක් විදිහට අපි වෙන් යදාගන්නේ කොහොමද කියලා අද සාකච්ඡා කරමු. හොඳයි. අපි දන්නවා යාළුවනේ සාමාන්‍ය වෙන් කියන එක තේරුම WH question එකක්. WH දෙන ප්‍රශ්න වාර්තී ප්‍රශ්න වාචී වචනයක් විදිහට වෙන් කියලා යොදන්නේ කවද්ද කීයටද යොදා ගන්න තමයි වෙන් කියන එක පාවිච්චි කරන්නේ. කවද්ද කීයටද කියන එක අර්ථවත් කරන්න තමයි වෙන් කියන එක අපි යොදාගන්නේ. නමුත් අපිට මෙන්න මේ කියන වෙන් කියන වචනේ පාවිච්චි කළා. වෙන් කියන වචනේ පාවිච්චි කරලා අපිට වාක්‍ය රටාවක් සකස් කරගන්න පුළුවන්. අන්න ඒ වාක්‍ය රටාව සකස් කරගන්න විදිහ තමයි අද අපි බලන්න යන්නේ. යාළුවනේ මෙන්න මේ වෙන් කියන වචනේ පාවිච්චි කරලා යම් කිසි අවස්ථාවක් අපි සංසන්දනය කරන්න යන්නේ. මේ අනුව අපිට පුළුවන් වාක්‍ය දෙකක් අදහස් දෙකක් එක වාක්‍යයක් බවට පත් කරන්න. මේකට අපි කියන වාක්‍යාංශ. sentence part. අපි if වලදී කතා කරා if කියන පාඩමේ මේ වගේ වාක්‍ය සම්බන්ධ කිරීමක් කතා කරා. ඔයාලට මගේ වීඩියෝ එක බලන්න පුළුවන් if සම්බන්ධයෙන් කොහොමද if යොදන්නේ කියන එක වීඩියෝ දෙකක් තියෙනවා. ඒ වගේම when කියන එක අපි පාවිච්චි කරද්දී අපිට පුළුවන් වාක්‍ය දෙකක් මෙන්න මේ ආකාරයට සකස් කරගන්න. අපි බලමු කොහොමද මේ when කියන එක යොදාගෙන අපි වාක්‍ය රටාව සකස් කරගන්නේ කියලා. එතකොට මේ when කියන වචනේ වාක්‍ය දෙකක් සම්බන්ධ කරන්න පාවිච්චි වෙන නිසා සම්බන්ධක වචනයක් විදියට මෙතනදී අපි පාවිච්චි කරනවා. අපි ළඟ තියෙනවා යාළුවනේ වාක්‍ය දෙකක්. I went out. මම එළියට ගියෙමි. මම එළියට ගියා. I went out. හරිම සරල වාක්‍යයක්. මම එළියට ගියා. I went out. අතීත කාලේ මේ වාක්‍යය තියෙන අතීත කාලේ. It was raining. වහිමින් පවතුනා. ඒ වෙලාවේ වැස්සා. අපි කතා කරන වෙලාවත් වල වැස්සා. ඒකට ඒකක් තියෙන්නේ අතීත කාලේ. අපි දැන් වහිනවන කියනවා it is raining. අතීත දිවස නම් අපි කියනවා it was raining. I went out. It was raining. මෙන්න මේ කියන වාක්‍ය දෙක අපි එකතු කරගත්තා. මම එළියට යන වෙලාවේ වහිනවා. මම එළියට යන විට වැස්ස වහිමින් තිබුණා. ඔන්න ඔය විදිහට අපිට විට යම් කිසි වූ වෙලාවකදී යම් කිසි සිද්ධියක් වෙන වෙලාවේ තවත් සිද්ධියක් වෙනවා නම් මෙන්න මේ විදිහ අවස්ථාවකට අපිට when කියන එක යොදා ගන්න පුළුවන්. හොඳයි. කොහොමද බලමු අපි මේ අවස්ථාව යොදාගන්නේ? When I went out it was raining. when කියන එක අපි ඉස්සරහට දාගන්නවා. දාගෙන when I went out මට කියන්න ඕන වාක්‍යාංශය කොටස අපි න ක්ලෝස් එකක් කියලා. මෙන්න මේ කියන වාක්‍යාංශ කොටසට මම when කියන එක එකතු කරමු. එළියට යන විට මොකක් කරන විටද? එළියට යන විට වැස්ස වහිමින් තිබුණා. when I went out it was raining. හරිම සරලයි යාළුවනේ. අපිට තියෙන්නේ අපි කලින් කියපු වාක්‍ය දෙක එකතු කරගන්න when කියන එක ඉස්සරහට දාන්න. when I went out it was raining. when I went out it was raining. මම එළියට යන විට වැස්ස වහිමින් තිබුණා. ඒතර අපේ අදහස එන්නේ මොකද්ද? it was raining. වැස්ස වහිමින් තිබුණා. කොයි වෙලාවේද? මම එළියට යන විට. when I went out. ඒතර යාළුවනේ මම අපි වාක්‍ය දෙකක් සකස් යොදා ගන්න නිසා අපි මේ දෙක අතරට කමාවක් යොදා ගන්නවා. when I went out it was raining. ඒ වගේම මේ අපි A සහ B කියලා මේ කොටස් දෙක යොදා ගත්තොත් අපිට පුළුවන් මේ A B කියන කොටස් දෙක මාරු කරලා if වල වගේම if පාඩමෙත් අපි කතා කරා මේ විදිහට වාක්‍යාංශ මාරු කරලා යොදා ගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් when කියන එක පස්සට අරගෙන නැත්නම් මැදට අරගෙන when කියන එක මැදට අරගෙන correct when සහිත වාක්‍යාංශය ක්ලෝස් එක පිටි පස්සට අරගෙන නැත්නම් එතනදී when කියන එක මැදට යදෙනවා. ඔන්න ඔය විදිහට අපිට වාක්‍ය හදා ගන්න පුළුවන්. කොහොමද? එතකොට එදින යාළුවනේ it was raining when I went out. මෙතනදී වැදගත්ම දේ තමයි යාළුවනේ කිසිම වෙලාවක කමා එක අපි යොදාගන්නේ නැහැ when කියන එක මැදට ආවා නම්. හොඳට මතක තියාගන්න. when I went out it was raining. එහෙම නැත්නම් අපිට කියන්න බලන්න it was raining when I went out. දැන් මේ බලන්න අපිට බොහොම සරල වාක්‍ය දෙකක් තිබ්බේ. I went out it was raining. මේ වාක්‍ය දෙක අපිට පුළුවන් when කියන වචනේ පාවිච්චි කරලා ලස්සන දිග වාක්‍යයක් බවට පත් කරගන්න. අපිට මේවා කතිනයේදී වැදගත් වෙනවා. මම ගෙදර යනකොට අම්මා ගිහිල්ලා තිබුණා. අම්මා ගිහිල්ලා. ඒ වගේ කියන්න පුළුවන් අපිට. දැන් මොකක් හරි දෙයක් අතීතයේ වුණු සිදුණු දෙයක් විදිහට අපිට මේ විදිහට කතා කරන්න පුළුවන්. when I went
when I went home mother has gone. ගිහිල්ලා තිබුණා නම් had gone. අපිට ඒ විදිහට ඒ දෙදෙන අවස්ථාවන්ව කියන්න පුළුවන්. right. ඉතින් අපි මූලිකම සිද්ධාන්තය මොකක්ද යාළුවනේ? අපි මේ when කියන එක පාවිච්චි වෙනවා. මෙතනදී වාක්‍ය දෙකක් ගැන අපි කතා කරනවා. වාක්‍ය දෙකක් බවට පත් කරනවා. when යෙදුනහම when සමග යෙදෙන වාක්‍යාංශය සමග ක්‍රමාවය යෙදෙනවා. අපි when මැදට ගත්තා නම් ක්‍රමාව අවශ්‍ය වෙන්නේ නැහැ. ඔන්න ඔය මූලික සිද්ධාන්ත ටික අපි දැන් ඉගෙන ගමු. When I went out it was raining. මම එළියට යන විට වැස්ස වහිමින් තිබුණා. ඒ වගේම අනිත් පැත්තට අපිට කියන්න පුළුවන් it was raining when I went out කියලා. හොඳයි. අපි බලමු මේකට උදාහරණයක්. When I phoned Nimal he was not at home. මේ බලන්න අපි when අයින් කරොත් අපිට එක වාක්‍යයක් ගන්න හැකි ක්‍රමාව දක්වනවා. I phoned Nimal. මම නිමල්ට කතා කරා. නිමල්ට ෆෝන් කරා. දෙවනි වාක්‍යය බලන්න he was not at home. ඔහු ගෙදර හිටියේ නැහැ. he was not at home. අපි මේ දෙක එකතු කරලා කියනවා. When I phoned Nimal he was not at home. මම නිමල්ට කතා කරන විට ඔහු ගෙදර සිටියේ නැහැ. හොඳයි. අපිට පුළුවන් නම් මේක අනිත් පැත්තට කියන්න. හොඳයි යාළුවෝ උත්සාහ කරලා බලන්න. He was not at home when I phoned Nimal. එතන දෙච්චට ගැලපෙන්නේ නැහැ නේද යාළුවනේ. He was not at home කියද්දි දැන් අපි මේ he කියන කෙනා කවුද කියලා ඉස්සෙල්ලා දන්නවා නම් තමයි මේක අපිට he කියන අපි මේකට කියන pronouns සර්වනාම යොදා ගන්න පුළුවන්. මෙතන යාළුවනේ මොකද කරන්නේ? අපිට පුළුවන් නිමල් සහ he කියන දෙක අවස්ථා දෙක මාරු කරන්න. Sunil was not at home when I phoned him. Sunil was not at home when I phoned him. එහෙම දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් when I phoned Nimal he was not at home කියලා මෙන්න මේ අපි දෙලා තියෙන විදිහට දක්වන්නත් පුළුවන්. ඊළඟ වාක්‍යයට යමු. When Sunil arrived at the hotel there were no rooms. මාර ප්‍රශ්න. බලන්න වාක්‍ය දෙක. Sunil arrived at the hotel. Sunil හෝටලයට ළඟා වුණා. Sunil හෝටලයට ගියා. There were no room. මම කතා කරලා තියෙනවා දෙයා කියන වාක්‍යලටව කොහොමද අපි දෙයා කියන වාක්‍යලටව වාක්‍ය හදාගන්නේ කියලා. ඔයාලට ඒක නැවත වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඒතර දෙයා කියන වාක්‍යලට නැවත මතක් කරගන්න පුළුවන්. There were no rooms. අන්න හෝටලේ කාමර නැහැ. හිස් කාමර නැහැ. කාමර ෆුල් වෙලා. අපිට මේ වාක්‍ය දෙක එකතු කරලා වාක්‍යයක් විදිහට කතා කරන්න පුළුවන්. කොහොමද? When Sunil arrived at the hotel there were no rooms. එහෙමනම් අපිට මේක අනිත් පැත්තට AB දෙක එහෙම නැත්නම් වාක්‍යාංශ කොටස් දෙක exchange කරලා මාරු කරලා ලියන්න පුළුවන්. කොහොමද අපිට ලියන්න පුළුවන් ඒක? There were no rooms when Sunil arrived at the hotel. ඔය විදිහට අපිට සකස් කරගන්න පුළුවන්. මේ දක්වා වාක්‍ය වල යාළුවන්ට තේරෙන්නේ නැති මේ හැම වාක්‍යයකම අපි කතා කරේ අතීත කාලයක් ගැන. යම් කිසි වූ සිද්ධියක් තවත් සිද්ධියක් සමග ඒ දේ වෙලා ඉවරයි. ඒ වගේ මේ යාළුවනේ අපිට කියන්න පුළුවන් අතීතයේ වෙන දෙයක් ගැනත් අපිට මේ විදිහටම කතා කරන්න පුළුවන්. හොඳයි. අපි ඒ ගැන දැන් සාකච්ඡා කරමු. දැන් මෙහෙම හිතන්න. මගේ අම්මා දැන් නැහැ. ලංකාවට එන්නේ තව සතියකින්. ලබන සතිය තමයි අම්මා එන්නේ. මට බිලක් පේ කරන්න තියෙනවා. ඒතර මම කියනවා අම්මා ආවහම මම ඒ බිල පේ කරා. අම්මා ආවහම මම ඒ බිල පේ කරා. දැන් මේ සිද්ධි දෙකම වෙලා නැහැ. අම්මා ඇවිල්ලත් නැහැ මම බිල පේ කරලත් නැහැ. මෙන්න මේ වගේ වෙලාවට සිද්ධි දෙකම අනාගතේ වුණත් අපි වෙන සමග යොදන කොටස වෙන සමග යොදන වාක්‍ය කොටස යාළුවනේ අපි ඒ කොටස යොදාගන්නේ වර්තමාන කාල ක්‍රියාපදයක් විදිහට. ඒකට කොහොමද අපි කියන්නේ සිංහලෙන් කිව්වා වුණත් අම්මා ලබන සතියේ ලංකාවට එනකොට මම බිල ගෙවන්නම්. මම බිල ගෙවන්නෙමි. ඒක තමයි I will pay you bill කියන එක තමයි මෙතන ප්‍රධාන වාක්‍යය වෙන්නේ. අපේ අදහස වෙන්නේ I will pay you bill කියන එක තමයි අපේ මූලික අර්ථය. ප්‍රධාන අර්ථය I will pay you bill. කොයි වෙලාවටද? When my mother comes to Sri Lanka next week. දැන් බලන්න යාළුවනේ මෙතන ප්‍රශ්නයක් තියෙනවා නේ. next week එකේ එන්නේ හැබැයි අපි යොදාගෙන තියෙන්නේ comes කියන. අන්න ඒක තමයි මම පැහැදිලි කරේ. අපි අනාගතය ගැන හිතලා ඒ දේ කරන්නම් කියලා කිව්වත් අපි යොදාගන්නේ මෙතනදී වෙන සමග යෙදෙන කොටස යොදාගන්න. හොඳට මතක තියාගන්න වර්තමාන ක්‍රියාපදේ. අම්මා ලබන සතියේ එනකොට අම්මා ලබන සතිය ආවම I will pay you a bill. මම බිල පේ කරන්නම්.
my mother comes to Sri Lanka next week. හැබැයි හරියට ගත්තොත් මොකක්ද යාළුවනේ වෙන්න ඕනේ? my mother will come to Sri Lanka next week. අපේ ග්‍රැමර් අනුව අපේ ව්‍යාකරණ අනුව සකස් කරගත්තොත් my mother comes to Sri Lanka next week. next week නම් එහෙම වෙන්න බෑ. මෙන්න මේ සිද්ධිය අපි if කියන එකෙත් කතා කරලා තියෙනවා. if සමග කතා කරනකොටත් if සාකච්ඡා කරනකොටත් මම මේ දේ මතක් කරලා තියෙනවා. ඒකත් නැවත බලා ගන්න වල මතක් කරගන්න. my mother comes to Sri Lanka next week. එතකොට අපි අතීත කාලේ නෙමෙයි මෙතන යොදාගන්නේ වර්තමාන කාල ක්‍රියාව. හොඳයි. කොහොමද අපි වාක්‍ය සකස් කරගන්නේ? When my mother comes to Sri Lanka next week, I will pay your bill. ලබන සතියේ මගේ අම්මා ශ්‍රී ලංකාවට ආවහම මම ඔයාගේ බිල පියවන්නම්. බිලට ගෙවන්නම්. අපි කොහොමද මේක අනිත් පැත්තට හදාගන්නේ? I will pay your bill when my mother comes to Sri Lanka next week. එතනදි කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් ඉස්සරහා සහ පිටිපස්ස තියෙන වාක්‍යාංශ කොටස් දෙක මාරු කරලා when යෙදෙන නිසා කමා එක එතනින් අයින් කරන්න. ඊළඟ වාක්‍ය බලමු යාළුවනේ තව උදාහරණ. Sunil goes home tomorrow. මෙන්න හෙට හැබැයි goes තියෙන. tomorrow goes. වැරදිලාද? නැහැ යාළුවනේ අර කියපු කතාව. මොකද්ද? අනාගතේ වුණත් වාක්‍යය යෙදෙන්නේ when සමග යෙදෙනට වාක්‍යය යෙදෙන්නේ වර්තමාන විදිහට. When Sunil goes home tomorrow, he will call you. Sunil හෙට ගෙදර ගියාම ඔයාට කතා කරයි. ඔහු ඔබට කතා කරයි. He will call you. ඒතර කොහොමද අපි මේ වාක්‍ය අනිත් පැත්තට කියනවා නම් he will call you when Sunil goes home tomorrow. හරි. එතකොට අපිට අර්ථය ලැබෙන්නේ නැහැ හරියට. he කිව්වා මේ අර අපි ඉස්සලා කිව්වා වගේ he කියන pronouns එක වෙනකොට නැවත අපි Sunil සහ he කියන pronouns එක අපි මාරු කරලා දාගන්න. Sunil will call you. Sunil ඔයාට කතා කරයි. when he goes home tomorrow. එයා ගෙදර ගියාම හෙට ගෙදර ගියාම. ඔය විදිහට යාළුවනේ අපි අනාගත කාලේ ඉස්සරහට අපි ප්ලෑන් කරගන්නා වූ යම් දෙයක් මේ දේ වෙන විට මම මේ දේ කරන්න ඉන්නවා. මේ දේ වුණොත් මේ දේ වෙනකොටම අපි මේක කරනවා කියන අදහස දෙන්න අපි මෙන්න මේ කියන වෙන්න එක යොදා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා කතා කරා වගේ අතීතයේ යම් සිද්ධියක් වෙනකොට තව දෙයක් වුණා කියලා කියන්නත් මේ විදිහට අපිට when පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. අපි එහෙනම් අද සාකච්ඡා කරේ when කියන වචනේ භාවිතය. කියන්නේ when සාමාන්‍ය භාවිතයද අපි කියන්නේ කවද්ද කීයටද යෙදුනත් මෙතනදී අපි වාක්‍ය දෙකක් එකට සම්බන්ධ කරන්න. conjugate කරන වාක්‍ය conjunct කරන්න අපිට මෙන්න මේ කියන when එක යොදා ගන්න පුළුවන්. හොඳයි. අපි එමනම් තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරන්න හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. Thank you.